Centeno della C in in. Rome Thunder. Ulinger Ural. Ingalabal Ulam. Ulinger Nilti. Tadatuber. David Lover. അസ്സലാമു അലൈക്കും വറഹ്മത്തുള്ളാഹി വബറകാതുഹു. അദത്ത് സുപ്രദു പരിധി ലോയിഹാന്റ വെടസടങ്ങത്തിൽ ഉപഹായിക്കുവാനി അത്തുടഹ സിനാസ സമുദി. ഇതിൽ ഡെൻവിന് അത് ലോയിഹാന്റ സടഹന വത്മൻ ധർമ്മ പരപുരത്തില് കീവീമി രുചികത്വെ കൊതിക് തുരട്ട് പവത്തിങ്ങേത് കൊത്തപത്ത കീവ രസവിധി ഞാങ്ങി കൊതിക് തുരട്ട് പവത്തിങ്ങേത് മെവിനു കാരണ പിലിബന്ധവ് അപ്പേ സമാജി അവധാന്യ പ്രമാണാത്താകാരയും യമുനി തിബിനീതായി മീനുസാം വെളിമുവാറ്റി മനുജാത് കീവീമിതുലിൽ മീനുസുക്കു അംഗസമ്പൂർണ കരായി യമുവിൻ കീമനത്ത് അപ്പേ ജനമഹറിയത് മേവാ കഥകഹുനവാട്ട് കീവ് കഥാനൊഴിയ അദ്ദേക്കീം വലി മനസ് പുറവാകാന തനത്താർ സമാജി ഗൗരവയാണ്ട് പാത്രവൻ ദീനുവി ഇബിരി നിവസിക്കുന്ന ഉദ്ഗിരുക്കുന്ന ബവായി അപ്പേഹെങ്കീന്ന് എസീന്ന് യോങ്വിയ കറ ഇരന്തി ഒബട്ട് അദ്ദേക്കീം ലബാഗത്തഹക്കി കൃണ് ഗത്കല് ദക്കീമിൻ വിദീമിൻ എസീമിൻ സഹ ഏവീമിൻ ലബാഗാന്നാവു അദ്ദേക്കീം ദിസ് വീങ്കര ദക്വിഹക്കിയ മീതീ ഏവീമ് വെദഗത്തിസ്ഥാന ഗണ്ണാവു അദ്ദേക്കീം ലബാഗാന്ന കണ്ണേക്കി ഇമിനിസ ഉബത് വെടിവെടിയും ഒതപത് കീവ ഒബി ജീവിതത്തെ സാർത്ഥക കരഗാഞ്ഞത് ഉത്സാഹ കരാങ്ങീനാം ഇയ ഒബീന യഹപത്തിട്ട് ഏതുകാരക വേദി ദിവസിനി അത് സാക്കാവത് ഇതിൽ അതൊക്കെ സാക്കാത്ത ബലാ കൊടുക്കുന്നു വിശേഷം സിംഗള ഭാഷാവ തുളി ഇസ്ലാം ഗ്രന്ഥ പിലിബന്ധവ് വിശേഷ സ്ഥാന തരണ ഇവനത്താം പുരോഗാമിക്കു ഹെറ്റിട്ട് ഹന്തുനാദിനിട്ട് പുലുവ മർഹോം അൽഹാജ് എ എം ഷാവുൽ ഹമീദ് മഹത ഇതിൽ ഈ മഹതാകി ഈ വചനവും കാര്യമാരെ പിലിബന്ധവർത്തായി അപ്പത് ഉത്സാഹക്കാരൻ ഇത് ഏതെല്ലാം അപ്പി അതിനെതിരെ കണ്ടിരുവ ഇതുമാണെങ്കിൽ പുത്രേക്കു ഇഷാം മൊഹിദ്ദീൻ ഷാവുൽ ഹമീദ് ഇതിനപ്പി ഇഷാം സാദരി പിലിഗാനുവ അസ്സലാമു അലൈക്കും. ഇഷാന്റെ നാം മുലിന്ന അഹം കെമ്മത്തി അൽഹാജ് ഇം ഷാവുൽ ഹമീദ് മഹത ഒബിപ്പിയാണെങ്കിൽ സിംഗിന ബസിൻ ഇസ്ലാം ദഹമ പിലിബന്ധവക്കല് ലേഖന അറ്റുത്ത പിലിബന്ധവ് മനോദപ്പെട്ട് കാണിട്ട് പുള്ളു ഇന്നലെ ഭാഷാവിൻ ഇസ്ലാം ധർമ്മ പിലിബന്ധ ദിനമക്കിന് സന്ദഹ യാവിൻ ലേഖന കലാവട്ട് ഇറ്റുവിന് സേവ് പിലിബന്ധ കിയാണ്ട് തീയന്നെ വിശേഷം ഇസ്ലാം ധർമ്മ പിലിബന്ധവ് സിംഗനമാദ്യം ജനതാവ് ദിനമത്കിരിന് വിശാല സേവ പിറ്റുകല ജനറ്റ് സിംഗ മാധ്യത്തിലും ഉപയോഗിക്കാനും പൊത്തിയ പമന പ്രശ്ന കരുതി ജനറ്റ് മുദ്രണകളൊക്കെയാണ് ശ്രീലങ്കാവെ സിംഗള ഇതനകന് മുസ്ലിം ദർവണ്ട് ഇസ്ലാം ഇതനെയും സഹ സിംഗനമാദ്യം വ്യക്തമായിട്ട് ഇസ്ലാം മക ഇക്ക ദുഃഖത്തുണ് പാഠം സിംഗ് മാധ്യം വൈവിധ്യ കട്ടിത് കരതി ഒബിപിയാനം
මුස්ලිම් දේවස්ථානවල එනම් පොතුබා දේශන ආරම්භ කිරීමෙන් සිංහල භාෂාවේ ඉතිහාස විශාල පෙරලියක් කළයි කියලා මම අහලා තියෙනවා. ඔව්. ඉතින් සිංහල භාෂාවෙන් පොතුබා දේශනය අලුත් ආරම්භ කිරීම පිළිබඳව ඔබ කොයි ආකාරයෙන්ද දැන් ශ්‍රී ලංකාවේ පළමු වරට සිංහල භාෂාවෙන් සිකුරාදා දින කුත්බා දේශනය පැවතු මගේ පියාණන්ගේ ඉතිහාසයේ විශාල පෙරලියක් කරා ඒ සමයේ හැතැම් අය සිංහල භාෂාවෙන් කුත්බා දේශන ඉදිරිපත් කළාට වෙනදේලා තියෙනවා. නමුත් අද සමාජයේ දෙස බලනකොට විවිධ මුස්ලිම් පල්ලිවල සිංහල භාෂාවෙන් කුත්බා දේශන ඉදිරිපත් කරනවා. ඒ වගේම සිංහල භාෂාවෙන් වෙඩි වෙඩියෙන් කටයුතු කරන පිරිස් අද අප සමාජයේ ඉන්නවා. ඒ උදවියට විශාල සේවයක් මේකින් සිද්ධ වෙනවා. ඔය කියන්නේ සිංහල භාෂාව තුළින් ඉස්ලාම් දහම පිළිබඳව දැනුවත් කිරීමේ වැනි කටයුතු නිසාම අද විශාල මෙහෙයක් ප්‍රයෝජනක් සමාජයට ඇති වෙලා තියෙනවා කියන එක බලස එදා අපේ පියාණන් ආරම්භ කරපු මේ ක්‍රියාව අද මල්පල ගෙන්විලක් තියෙනවා කියන එක සතුට වෙනවා. හොඳයි. ඔබේ පියාණන්ගේ සමාජ සේවා කටයුතු පිළිබඳව අපි යමක් කිව්වොත් මම හිතන්නේ අපේ යොවුන් හඬ අසන්නන්ට වැඩගත් වෙන්නට පුළුවන් කියලා. කොළඹ අල්ලික්බාල් මහා විද්‍යාලයේ උදවල්පති වශයෙන් වසර ගණනාවක් සේවය කළා. ඉන්පසු පොල්ගොල්ල ගුරු විද්‍යාලයේ කථිකාචාර්යවරයෙකු ලෙස වැඩ කළා. අල් හිදාය විද්‍යාලයේ අංශ ප්‍රධාන තනතුරක් දෙරුවා. මේ අවධියේදී පාසල් එරුණ විගස අනාථ දරුවන්ගේ සුභ සාධනය සඳහා වැඩ පිළිවෙලක් පවත්වාගෙන ගියා. මුළු දවසම පොදු සේවයට කැපකිරීමට පියාණන් පුරුදු සිටියා. ශ්‍රී ලංකාවේ මුස්ලිම් තරුණ තරුණියන් සඳහා ඉදි වූ මාක්කල කල්ලෙලිය වැනි ආයතන ආරම්භ කිරීමට ඉදිරිපත් වුණා. මුල් දල් තැබීමට පවා මගේ පියාණන් සහභාගී වෙලා තියෙනවා. මේ ආයතනවල නැවති අධ්‍යාපනය ලැබූ අනාථ දරුවන් සඳහා අපල කරුණාවෙන් විවාර නොබලා කටයුතු කිරීමට නිතරම කැපවිලා සිටියා. පියාණන් විශේෂයෙන් සමාජයට සමාජ කටයුතු සමාජ කටයුතු වලදී පෙරමුණ අරගෙන නායකත්ව දෙමින් කටයුතු කළ බවක් ඒ තුලින් අපිට ඉස්මතු වෙනවා. ඒ වගේම පියාණන් විසින් කළ මේ සේවාවන් ඔබ කොයි ආකාරයෙන්ද ඉදිරියට කියන බලාපොරොත්තු වෙන්නේ? පියාණන් මෙතරම් මට දුන් උපදේශයක් තමයි අල්ලා වෙනුවෙන් කරන සෑම සේවයක්ම අන්‍යයට ඉස්ලාමය ගැන කියාදීම උදව් උපකාර කිරීම ඉස්ලාම් ධර්මය වෙනි ඉස්ලාම් ධර්මය පිළිබඳව පොත් ලිවීමෙන් වෙනි කුසල කර්මය මෙලොවදී විතරක් නොවේ පරලොවේ විශාල පිනක් ලැබෙන කාර්ය කියලා ඒ ප්‍රදේශයේ මගේ සිතේ රඳින්න ආයතන පිරෙන මම කියන්නේ අපේ සමාජයට ඉතාමත් වැදගත් වෙන ප්‍රදේශයක් ඔබ කියන්න දීලා තියෙනවා. ඒක ගාන්ත කරන්නේ එහෙම නැත්නම් ආගම ධර්ම පිළිබඳව දැනුවත් කිරීමේ කටයුතු ඒකම ගත කිරීම තුළින් සමාජයට නිරන්තරයෙන්ම තමන්ට මෙලොව සහ පරලොව දී කුසල කර්මයන් අතිමහත් වූ ආකාරයෙන් ලැබෙන කටයුත්තක් කියලා මම හඳුන්වන්නේ. දැනට පියාණන් විසින් මුද්‍රණය කරපු පොත් නැවත මුද්‍රණය කරන්න කටයුතු කරගෙන යනවා. මේ පොත් මෑතකදී ඉස්ලාම් කියන පොත් දෙක මම මුද්‍රණය කළා. ඒ වගේම පියාණන් විසින් මුද්‍රණය නොකරපු පොත් විශාල සංඛ්‍යාවක් තියෙනවා. නමුත් මුද්‍රණය වේදම් හොඳක් වැඩි නිසා ඒවා මුද්‍රණය කිරීමට අපහසුතාවයෙන් ඉන්නේ. එනිකන්නේ තවදුරටත් පියාණන් නූපුවක් පිටපත් උපසතුව තිබෙනවා. නමුත් ඒ මුද්‍රණ ද්වාරයෙන් පිට කර ගැනීම අපහසුතාවක් තිබෙනවා. ආර්ථික නීතියක නිසා. ඒ කිසි විදිහකින් කිසියම් සංවිධානයක් හෝ නැත්නම් ආයතනයක් හෝ පුද්ගලිකව කිසියම් කෙනෙක් ඉදිරිපත් වෙනවා නම් මේ
කාර්ය සඳහා සිංහ මාර්ගය හරහා ආගම පිළිබඳ පොත්පත් මුද්‍රණය කිරීමට ඔබ කොහොමද ඒ සඳහා කැපවීම කරන්නේ? මේකට කැමති. ඒ කියන්නේ ඔබ සූදානම්? සූදානම්. ඒ පොත්පත් ඒ නියුක්වත් පිටපත් මුද්‍රණය සඳහා කටයුතු කරන්න බරයි. මුදල් තමත් වැදගත් කාර්යයක් අපේ සමාජයට වෙන දෙපත් කිරීමේ. ඉතින් මම කැමති මේකට බිනහන්ද වත්මන් කරුණ පරපුරතුල මේ කිවිමි රුචිය කොයිතරම් මට්ටමයට කොයි ආකාරයෙන් තියෙනවා කියලාද ඔබ කල්පනා කරන්නේ? විශේෂයෙන් සිංහල මාධ්‍යයෙන් කටයුතු කරන උදවියට ඉස්ලාම් ධර්මය පිළිබඳව අවබෝධයක් ලබා ගන්න සිංහල භාෂාවෙන් ලියපු ආගමික පොත්පත් වලින් විශාල සේවයක් යුතුවෙනවා. එනිසා මම හිතෙනවා සිංහල ලියු ආගමික පොත් කියවන්නට අද තරුණ පරපුර විශාල උනන්දුවක් දක්වනවා කියලා. ඉංග්‍රීසි දෙමළ භාෂාවෙන් ලියාපු ඉස්ලාම් පිළිබඳව පොත් ඉන්දියාවෙනි රටවලින් ලංකාවට දෙන්නවා. නමුත් සිංහල භාෂාවෙන් මුද්‍රණ කරන ආගමික පොත් අපේ උනන්දුවෙන් තමයි මුද්‍රණය විය යුතු වෙන්නේ. ඒ නිසා මෙවැනි පොත්පත් බිහිවීම කාලීන අවශ්‍යතාවයක් කියලා මා සිතනවා. මන්ට ඉතාමත් වැදගත් කාර්යයක් ඉංග්‍රීසි මාධ්‍ය තුළින් පොත්පත් බිහිවීමට අපි සමාජය වශයෙන් අපි එකතු වී කළ යුතු කාර්යයක්. ශ්‍රී ලංකාව බහුජාතික රටක් හැටියට අප රට තුළ ජීවත් වන ජනතාව තුළ විශේෂයෙන් සිංහල භාෂාව තුළ අද වැඩි වැඩි ප්‍රවණතාවක් දක්වන මුස්ලිම් තරුණ තරුණියන් වගේම මුස්ලිම් ජන කොටස් ඉතුලින් නිර්මාණ සහ පොළෙනි සිංහල මාධ්‍ය හරහා දෙකන වීදීම ඉතාමත් වැදගත් දෙයක් ඇතුළත් හඳුනනවා. මන්ත්‍රීගේ පියාණන්ට විශේෂයෙන්ම මේ ජාතීන් අතර සමගියට විශාල කර්තව්‍යයක් කළා කියලා. යානම් පූජක පක්ෂ සමග උරෙන් උර දෙටි ක්‍රියා කළා. සිංහල භාෂාවට තද ඇල්මක් දැක්වුවා. අපේ අම්මලා සිංහල අපට අයිති සිංහල බස කතා කරන්නට ඉගෙන ගන්නට ලජ්ජා විය යුතු නැහැ. මුස්ලිම් වෙළෙන්දෝ ලංකාවට පෙනෙන සිංහල කාන්තාවන් සමග විවාහ වී ඇති වූ පරම්පරාව ලංකා මුස්ලිම් යනුවෙන් නිතරම පියාණන් පවසන. ඒ නිසා අපි සමගියෙන් රට රැක ගන්නට කටයුතු කළ යුතුයයි යන්න පියාණන්ගේ මෝහි නිතර පෙදුණු වදන්ය. පියාණන් ස්වාමීන් වහන්සේලා පිටු පූජක තුමන්ලා සමග සමීප ඇසුරක් පැවැත්වුවා. සියලුම ආගම්වල හරය අවබෝධ කරගත් පියා තම දේශනවලදී සෑම ආගමකම ඇති වැදගත් කරුණු ගැනහැර පාමින් ජනයා මවිත කළා. ඒ වගේම ගුවන් විදුලි පුවත්පත් වල මාධ්‍ය හරහා ඉස්ලාම් ධර්ම පිළිබඳ විවිධ කරුණු ඉදිරිපත් කරමින් විශාල සේවයක් කරලා තියෙන තාත්තා. මම අය අන්නයිගෙන් සිත් ඇදගන්නා කතිකත්වයේ හා ලිවීමේ දක්ෂතාවයකින් පියාණන් ළඟ තිබුණා. එපමණක් නොවේ හේවුඩ් කලා ආයතනයේ සහතික චිත්‍ර ශිල්පියෙකු හා කලාකරුවෙක් රජයේ අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ භාෂා පරිවර්තකයෙක් සහීල් බුහාරි නම් වූ ඉස්ලාම් ග්‍රන්ථයේ පළවන කොටසේ වැඩ හමාර වී සතියකින් පියා අපෙන් වෙන්වුණා. මන්තන දැන් ඒසා විශාලෝ කාර්යභාරයක් කරමින් අපේ සමාජ විශේෂයෙන් සිංහල සහ මුස්ලිම් සමාජ එකමුතුව ජීවත් වන මේ රටක් තුළ විශාලෝ කාර්යභාරයක් ඔබ පියාණන් විසින් ඉටු කරයි කියලා අපි විශ්වාස කරනවා. තව විශේෂ සිද්ධියක් තියෙනවා. ඒ වගේම සුද්ධ වූ ජුවන් පාප්තුමා සමග සාකච්ඡාවලට සම්බන්ධ වුණා. සරෝදය ව්‍යාපාරයේ අමධ්‍යපවන ව්‍යාපාරයේ ප්‍රබල සමාජික වෙලා සිටියා. දිවාරය සේවයට කැපවුණු පියාණන්ව මා දුටුවේ පොතක් පෑනක් සමග සටනක. කියන්නේ නිතරම සමාජය හා ගැටිමින් අන්‍යාගමිකයන් සමග ගැටිමින් සහ අනිකු සමාජය
පසතලෙන් සමග එක්කාසු වෙමින් විශාල කාර්යභාරයක් සාමයේ සමග පිළිබඳව මේ රට තුළ ඇති කලයි කියලා ඔබ කියන්නේ. ඔව්. ඉතින් මම හිතන්නේ අපි අද වත්මන් තම කාර්යයන්ට ඉතාමත්ම ආදර්ශමත් ජීවන රටාවක් එතුමා තුළින් අපට පිළිබඳුණා. මෙවැනි බහුවාර්ගික ජනතාව ජීවත්වන රටක වැදගත් ආදර්ශයක් ගන්නට පුළුවන් තමක් අපට ඔබ ගේ පියාණන් තුළ තිබුණේ කියලා මම විශ්වාස කරනවා. හොඳයි. ඉතින් මම හිතනවා අපේ යොවුන් හොඳ අසන්නන්ටත් ඔබේ පියාණන්ගේ පොත්පත් පිළිබඳව සහ ඔබ විසින් දැන් නැවතත් මුද්‍රණය කරගෙන ගිය පොත් පිළිබඳව විමසීම් කරන්නට පිළිබඳව දැන ගන්නට උවමනාවක් තියෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා වෙන්න ඔබේ ලිපිනය ඕනට වැදගත් වෙන්නට පුළුවන්. ඉතින් ඔබේ ලිපිනය කිව්වොත් රසියා මේක ලාලු පාර එනමුල පාරදුර නැවතත් දිනවත් සමග තුලත් මම හිතන හොඳයි කියලා. ඉෂාම් ෂාවුල්හමීද් 291 ගාලුපාර හේනමුල්ල පානදුර. ඔව්. ඉතින් ඒ ලිපි තුළින් ඔබටත් යම් කිසි ඒ පොත්පත් පිළිබඳව යමක් දැනගන්නට උවමනා ඒ පිළිබඳව විස්තර ලබා ගන්නට පුළුවන්. ඉතින් අද සාකච්ඡාව සඳහා සහභාගී වූ ඉෂාම් මොහදීන් ෂාවුල්හමීද්ට අපි දෙවියන් ඉදිරියට යනවා. අස්සලාමු අලයිකුම්. වඅලයිකුම් සලාම් වරහමතුල්ලාහි. ඉතින් අධ්‍යාපන කිතුතුනි අදත් යොමු වෙන වැඩසටහන සඳහා වෙන කාලය කිමින් කිමින් අවසන් වෙනවා. ඉතින් ඔබෙත් නිර්මාණ ලිපි යෝජනාදී තිබෙන අපිට යොමු කරන්න. අපි ලිපිනේ යොමු වන මුස්ලිම් ජීවේ ශ්‍රී ලංකා ගුවන්විදු සංස්ථාව තැපැල් පෙට්ටිය 574 කොළඹ. අද වැඩසටහන ඉදිරිපත් කිරීමේදී ක්‍රියාකාරී සහය ලබා දුන්නේ විනෝදනි චන්දක. අද වැඩසටහන නිෂ්පාදනය කළේ අල්හාජ් එමිසත් අහමත් මුනවර්, මම ඔබේ හිතවත් ජාවෙද් මුනවර්. අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතුහ්. යොවුන් හඳ සිංහල මොழி மூலம் முஸ்லிம் இளைஞர் குரல் கேட்பீர்கள். நடத்தியவர் ஜாவித் முனவர். இலங்கை வானொலி முஸ்லிம் சேவை. நேரம் 10:32.